අයිබෝන් සියලු දෙනාටම සුබ දවසක් වේවා. ඉතින් මේ වෙලාවේ කතා කරන්නේ පියෝ ප්‍රොෆෙෂනල් එයාබ්‍රෂ් මේකප් කම්ප්‍රෙසර් එක සම්බන්ධව. ඉතින් විශේෂ මතක් කිරීමක් කරන්න ඕනේ, මේ පියෝ කල පියෝ ප්‍රොෆෙෂනල් මේකප් කම්ප්‍රෙසර් එක මේක ස්පීඩ් 5කට වැඩ කරන්න පුළුවන් කම්ප්‍රෙසර් එකක්. සාමාන්‍ය එයාබ්‍රෂ් මේකප් මැෂින්ස් වලට වඩා ටිකක් වෙනස් මැෂින් එකක්. ඉතින් අපි බලමු ඇතුළ කොහොමද කියලා. මේ විදිහට තමයි මේ බොක්ස් එකේ ඕපන් එක තියෙන්නේ. තියෙන්නේ එයාබ්‍රෂ් ගන් එක. ඊට පස්සේ විදිහට තමයි ඔයාලට බලා ගන්න පුළුවන් එයාබ්‍රෂ් කම්ප්‍රෙසර් එක. ඉතින් මේ කම්ප්‍රෙසර් එක දැනෙන් තමයි ඔන් ඔෆ් කරන්න තියෙන්නේ, මේ මූඩ්ස් චේන්ජ් කරන්න තියෙන්නේ. ඒ වගේම මේක ස්පීඩ් 5කට වැඩ කරන්න පුළුවන්. මේ තියෙන්නේ පවර් බටන් එක. ඊට පස්සේ මේ ස්පීඩ් 1, ස්පීඩ් 2, ස්පීඩ් 3, ස්පීඩ් 4, ස්පීඩ් 5 මැක්ස් ස්පීඩ් එක. ඉතින් මේ විදිහට මේකේ ගන් හෝල්ඩර්ස් දෙකක් අපිට හම්බ වෙනවා. මේ තියෙන්නේ ගන් හෝල්ඩර්ස් දෙක. ඉතින් අපි මේ ගන් හෝල්ඩර් එකක් සෙට් කරගන්නේ මේ විදිහට. මේ ගන් හෝල්ඩර් එක මෙතනින් අපි ප්ලග් කරනවා. ඒ වගේම තමයි මේ ගන් හෝල්ඩර් එක, මේ ගන් හෝල්ඩර් එක අපි මෙතනින් ප්ලග් කරන්න ඕනේ. අපිට ගන් දෙකක් මේකට ඇඩ්ජස් කරන්න පුළුවන්. මේ ආකාරයට අපිට ගන් එක ප්ලග් කරලා තියන්න පුළුවන් මේකට. ඉතින් සාමාන්‍යයෙන් මේ ගන් එක ගත්තම මේ ගන් එක අපිට මෙතනින් කන්ට්‍රෝල් කරන්නත් පුළුවන් ස්පීඩ් එක. ඒ වගේම මෙතන පිටිපස්සෙන් අපිට ඇඩ්ජස් කරගන්නත් පුළුවන් ස්ප්‍රේ වෙන ප්‍රමාණය. මෙතනින් තමයි අපිට ස්ප්‍රේ වෙන්නේ. ඒ වගේම මේකේ හොඳ කැපැසිටි එකක් තියෙනවා, 7cc කැපැසිටි එකක්. ගන් එකේ වයර් එක ප්ලග් කරන්න තියෙන මෙතනට. මේකට මෙහෙම මේ ගන් එක පාවිච්චි කරනවත් එක්කම මේක මෙහෙම තියලා මේකට තව ගන් එකක් අපිට ඇඩ්ජස් කරන්න පුළුවන් මෙන්න මේ වගේ. මේ වගේ අපිට ගන්ස් දෙකක් මේකට ප්ලග් කරන්න පුළුවන්. මේ තියෙන්නේ අනිත් ගන් එක. ඉතින් මේකේ කැපැසිටි එක ටිකක් අඩුයි. ඒ වුණාට අපිට මේකෙන් සාමාන්‍යයෙන් අපිට බ්ලෂර් වගේ දේවල් කරන්න පුළුවන්. ඉතින් මේකෙත් ඇඩ්ජස් කරන්න තියෙන්නේ මේ කෑල්ලෙන්. මෙතන තමයි වය එක ප්ලග් කරන්නේ. ඒ වගේම මේ ගන් එකත් වැඩ කරන්නේ මෙතනින් ස්ප්‍රේ කරන අපි අල්ලන ප්‍රමාණය අනුව තමයි මේ ගන් එකෙන් ස්ප්‍රේ වෙන්නේ. ඉතින් මේ ගන් එකට අපිට දාන්න පුළුවන් ඕනම ලික්විඩ් ෆවුන්ඩේෂන් එකක් අපිට දාන්න පුළුවන්. ඒ වගේම තමයි මේ පියෝ කලර්ස් කියන ලික්විඩ් ෆවුන්ඩේෂන් එකත් මේ ගන්න එකට දාන්න පුළුවන්. ඉතින් මේ පියෝ කලර්ස් කියන ලික්විඩ් ෆවුන්ඩේෂන් එක වෝටර් බේස් ලික්විඩ් ෆවුන්ඩේෂන් එකක්. ඉතින් අපිට මේ වෝටර් බේස් ලික්විඩ් ෆවුන්ඩේෂන් මේ ගන්න එකට දැම්මට පස්සේ අපිට වතුරෙන් වුණත් මේ ගන්න එක අපිට වොෂ් කරන්න පුළුවන්. සමහරවිට වෙනත් බේස් එකක් තියෙන ඔයිල් බේස් වගේ, මිනරල් බේස්, ඇක්වා බේස් වගේ ලික්විඩ් ෆවුන්ඩේෂන් අපි මේ ගන් එකට දැම්මොත් අපිට වෙනම ලික්විඩ් එකක් ගන්න ඕනේ මේක ක්ලීන් කරගන්න. මොකද ඔයිල් බේස් එකක් වතුරෙන් වොෂ් වෙන්නේ නැති හින්දා. ඒ වගේම තමයි මේකට දැන් ඕනෙම ලික්විඩ් එකක් අපිට දාන්න පුළුවන්. ඉතින් අපි ඉස්සලාම එයාබ්‍රෂ් මේකප් කරන්න කලින් අපි ඉගෙන ගන්න ඕනේ ඉස්සලාම මේ මැෂින් එක වැඩ කරන විදිහ. මේ මැෂින් එකේ ස්පීඩ් වලින් කොහොමද අපි වැඩ කරන්නේ, ඊට පස්සේ මේක මේන්ටේන් කරගන්නේ කොහොමද, ඊට පස්සේ මේ වගේ ගන් එකක් මේ ගන් එකෙන් අපි කොහොමද ඇඩ්ජස් කරගන්නේ, ස්පීඩ් එක අපි කොහොමද කන්ට්‍රෝල් කරගන්නේ, එතකොට මේකට දාන මේ ලික්විඩ් ෆවුන්ඩේෂන්ස් මොනවාද, මේ වගේ
කොහොමද ස්කින් එකට ඇබ්සෝබ් වෙන්නේ. එතකොට ලිකුවිඩ් ෆවුන්ඩේෂන් එක දැම්මට පස්සේ ඒක ක්ලීන් කරලා මේන්ටේන් කරගන්නේ කොහොමද? ඒ දේවල් තමයි අපි ඉස්සල්ලාම ඉගෙන ගන්න ඕනේ. ඊට පස්සේ අපිට පුළුවන් මේකට මේ ගන්න එකට ලිකුවිඩ් ෆවුන්ඩේෂන් දාලා සාමාන්‍යයෙන් ටිකක් පැට්‍රිකල් කරලා බලන්න. පැට්‍රිකල් කරලා බැලුවට පස්සේ අපිට පුළුවන් ඩිරෙක්ට් උනත් එයා බ්‍රෂ් මේකප් එකට තනියම උනත් කරලා පැට්‍රිස් කරලා බලන්න. ඉතින් පළවෙනිම දේ තමයි මේකේ බේසික් නොලෙජ් එක අපි ගන්න ඕනේ මේ ප්‍රොඩක්ට් එක සම්බන්ධව. බේසික් දැනුම අපි ගත්තට පස්සේ අපිට පුළුවන් සාමාන්‍ය විදියට ට්‍රයි කරලා බලන්න. ඔයාලා ගාව මේ මැෂින් එකක් තියෙනවා නම් මේ මැෂින් එකට මේ ලික්විඩ් ෆවුන්ඩේෂන් දාන්නත් පුළුවන්. ඕනම ලික්විඩ් ෆවුන්ඩේෂන් එකක් දාන්නත් පුළුවන්. දාලා ඔයාලට තනියම හෑන්ඩ්ස් ඕන් මේක පැට්‍රිස් කරලා බලන්න ඕනේ. පැට්‍රිස් කරලා බැලුවට පස්සේ තමයි ඔයාලට පුළුවන් වෙන්නේ සාමාන්‍යයෙන් ඔයාලට තනියෙන් වුණත් මේකප් එකක් කරන්න පුළුවන්ද කියලා බලන්න වෙන්නේ. ඉතින් මේ තියෙන්නේ එයබ්‍රෂ් ලික්විඩ් ෆවුන්ඩේෂන් එකත් එක්ක යන පියෝ කලර් HD එයබ්‍රෂ් පවුඩර් එක. මේක ෆික්සින් පවුඩර් එකක්. මේක සාමාන්‍යයෙන් එයබ්‍රෂ් HD මේකප්ස් වලට තමයි පාවිච්චි කරන්නේ. ඉතින් අපි බලාපොරොත්තු වෙනවා මේ මැෂින් එක කොහොමද හරියාකාරව වැඩ කරන්නේ, මේකෙන් කොහොමද ලික්විඩ් ෆවුන්ඩේෂන් එකක් දාලා ස්ප්‍රේ කරන්නේ, ස්ප්‍රේ කරන මෙතඩ්ස් මොනවාද, ඒක මේන්ටේන් කරන්නේ කොහොමද, ක්ලීන් කරන්නේ කොහොමද, නැත්තම් වෙනත් ලික්විඩ් ෆවුන්ඩේෂන් එකක් දාන්නේ කොහොමද. මේ තියෙන්නේ බේසික් ෆවුන්ඩේෂන්. මේවට අමතරව තව අයි ෂැඩෝස් වලට වෙනම ෆවුන්ඩේෂන් තියෙනවා, බ්ලෂර්ස් වලට වෙනම ෆවුන්ඩේෂන් තියෙනවා, ෆේස් පේන්ටින් කරන්න වෙනම ලික්විඩ් ෆවුන්ඩේෂන් තියෙනවා. ඊට පස්සේ එයබ්‍රෂ් ටැටූස් වලට වෙනම ලික්විඩ් ෆවුන්ඩේෂන් තියෙනවා. ඒ වගේම මේ ගන්න මේ මැෂින් එකත් එක්ක මේ වගේ ගන්ස් දෙකක් ඔයාලට ගන්න පුළුවන්. මේ වගේ ගන්ස් දෙකක් ගත්තම ඔයාලට වැඩ කරන්න හරිම ලේසි. අපි ඊළඟ වීඩියෝ එකෙන් බලමු මේ මැෂින් එක කොහොමද ඔපරේට් කරන්න කියලා. අපි ඉක්මනට බලාපොරොත්තු වෙනවා ඔයාලට මේ මැෂින් එක ඔපරේට් කරන විදිහත් දකින්න බලන්න සලස්සන්න. රයිට්. එනම් මේක බැලුව හැමෝටම සුබ දවසක් වේවා.